අයිබෝන් කියලා පිළිගන්න ස්මාර්ට් ට්‍රේඩර් ඇකඩමි YouTube channel එකට හැමෝම ඇත්තටම දවස් කීපයකින් වීඩියෝ එකක් ගේන්නේ මේ වීඩියෝ එක සම්පූර්ණ ඔයාලට ට්‍රේඩින් පැත්ත ගැන නෙමෙයි අපි ට්‍රේඩින් පැත්ත වගේම අපි ඔන්ලයින් earn කරන්න ඕන තරම් platform තියෙනවා අපිට ඉතින් මේ ඔන්ලයින් earn කරන්න තියෙන platform එකේ කිසිම skill එකක් නැතුව ඔයා ගන්න ෆොටෝ එකෙන් මුදල් උපයන්න පුළුවන් කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද අන්න ඒ වීඩියෝ එක තමයි මම අද සම්පූර්ණ ඔයාලට මේ ගේන්නේ කොහොමද මේක account එකක් හදන්න කියන එක සම්බන්ධව ඉතින් අපිට පුළුවන් ඔයා එළියට යනවා නම් ඔයා ට්‍රිප් එකක් යනවා නම් ඔයා නැත්තම් කැමරා එකක් තියෙනවා නම් එහෙම නැත්තම් ෆෝන් එකක් හරි ඔයාට තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ එහෙම නැතුව මේ දවස්වල ඕන තරම් අපිට AI generate platform තියෙනවා ඉතින් ඒ වගේ AI generate කරලා ඒ වගේම අපි ෆොටෝ එකක් අරගෙන අපි වීඩියෝ එකක් අරගෙන අපි කොහොමද මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරලා හොඳ රෙවෙනියු එකක් ගන්නේ මාසෙකට සැලකිය යුතු ගාණක් earn කරන්න කොහොමද කියලා. ඉතින් මේක ඔයාලට ෆෝන් එකක් තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමරා එකක් තිබුණොත් ප්‍රශ්නයක් නැහැ. ඒ දෙකම නැති වුණත් ඔයාලට ලැප් එකක් විතරක් නැත්නම් මැෂින් එකක් PC එකක් තියෙනවා නම් ඔයාලට ඒත් ඇති මේකෙන් earn කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කියලා කිව්වොත් Adobe Stock කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඕන කෙනෙකුට contribute account එකක් හදන්න පුළුවන්. account එකක් හදලා මේකට photos videos upload කරලා මේකෙන් හොඳ රෙවෙනියු එකක් මාසෙකට රෙවෙනියු එකක් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේකේ account එකක් හදන්නේ කොහොමද මේක account එක create කරලා මේකේ settings ටික හදාගන්න එක්කම photos upload කරලා කොහොමද මාසෙට earn එකක් ගන්න කියන එක සම්පූර්ණව කියලා දෙනවා. ඒත් එක්ක මොනවද මේකට earn upload කරන්න ඕන photos ඒත් එක්ක මොනවද upload කරන්න ඕන videos ඒ වගේ resolution මොනවද ඒ වගේ size එක කොච්චරක් තියෙන්න ඕනද කියන එක සම්බන්ධව අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. description එකේ link එක ඇති. ඒ link එකට අනිවාර්යෙන් ගිහිල්ලා click කරන්න. click කරනකොට ඔයා මෙන්න මේ වගේ site එකකට එක්කගෙන යයි. මේක තමයි Adobe Stock. Adobe Stock මේකේ ගොඩාක් content creators ලට YouTube creators ලට එහෙම නැත්නම් film එකක් කරන කෙනෙකුට පුළුවන් ඕන තරම් මේකේ videos photos මේකෙන් download කරගන්න. ඉතින් ඒ download කරගන්න වාරයක් පාසා අපිට අපේ photo එකක් නම් අපේ video එකක් නම් ඒ download දෙන්නේ අපිට අනිවාර්යෙන් ඒ වෙලාවෙම revenue එක හම්බ වෙනවා. ඉතින් මේක අපිට PayPal Payoneer වගේ account වල withdraw කරගන්න පුළුවන්. මම නම් ගොඩක් recommend කරන්නේ Payoneer account එකකට withdraw කරගන්න. මොකද Payoneer account එක ගොඩක් පහසුයි අපේ bank එකට withdraw කරගන්න. ඉතින් මෙතන ආවට පස්සේ ඔයාලා මෙතන පේනවාට sale කියලා බටන් එකක් තියෙනවා. මේ sale කියලා බටන් එක click කරන්න. එතකොට ඔයාලට ගෙනියන ඔයාලා log වෙන්න ඕනේ කොහොමද කියන එක සම්බන්ධව ඔයාලට log වෙන්න නම් කියලා දෙන්න අවශ්‍ය නැහැ. මේක continue ඔයාලා Facebook එකෙන් log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට වෙන Gmail එකක් තියෙනවා නේද? එතන email එක ගහලා ඒ විදිහට log වෙන්නත් පුළුවන්. මම මෙතන මගේ දැනට මේ වෙනකොට already මම log වෙලා ඉන්න Gmail එකෙන් continue with Google කියන එක දෙනවා. right එතකොට අපේ Gmail එකෙන් අපිට log වෙන්න පුළුවන් මේ විදිහට. right එතකොට මෙතන ඔයාගේ first name last name මේක එකම ඔයාගේ birthday එක ඒ ටික දාන්න ඉන්නේ. මෙතන first name එක ඔයාගේ ඇත්ත first name එක දෙන්න. account එකට දෙනකොට අනිවාර්යෙන් ඇත්ත නම් ටික දෙන්න. මොකද account එකේ සමහරට verification එක බැරි වෙලාවත් ආවොත් එහෙම ගොඩක් වෙලාවට එහෙම එන්නේ නැහැ. බැරි වෙලාවත් verification එකක් ආවොත් අපිට මේ දෙන details ගොඩක් වැදගත් වෙනවා. ඒ නිසා ඔයා මේ දෙන detail එක ඔයා ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහලා තියාගන්න. නැත්නම් ඔයා Google Doc එකක හරි මේවා සේව් කරලා තියාගන්න. එහෙම නැත්නම් පොතක හරි ඩයරි එකක හරි ලියලා වෙනම අරන් තියාගන්න. මොකද ඒවා අනිවාර්යෙන් වැදගත් වෙනවා අපිට ඉස්සරහට account එකේ බැරි වෙලාවත් අපිට verification එකක් ආවොත්. මෙතන මම මගේ first name එක දෙනවා. ඊට මගේ last name එකත් ඔයා මේ විදිහට දෙන්න. ඒත් එක මගේ birthday එක මෙතන month එක මම තෝරනවා. year එක අපිට මෙතන type කරන්න පුළුවන්. මෙතන තියෙනවා මෙතන tick එක ඔයා දාන්න අවශ්‍යතාවයක් නැහැ. continue කියන button එක දෙන්න. right එතකොට මෙතන මේ වගේ view එකක් තමයි එන්නේ. මේක තමයි අපේ contribute account එක. Adobe Stock එකට අපි කොහොමද photos upload කරන්න කියන එක සම්බන්ධව මෙතන අපි කතා කරගෙන යමු. මෙතන තියෙනවා upload my first asset කියන එක ක්ලික් කරන්න. right එතකොට මෙතන එනවා drag and drop කරන්නත් පුළුවන්. ඒත් එක්කම අපිට පුළුවන් ඔයාට Lightroom software එක තියෙනවා නම් Lightroom එකෙන් ඔයාට මෙතන select album ගිහිල්ලා Lightroom එකේ scale කරගන්න photos මෙතන bulk විදිහට දාන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ contributor account එකට මුලින්ම ආව කෙනෙක්ට සාමාන්‍යයෙන් දෙන්නේ photos 50ක් විතරයි upload කරන්නේ. ඒ 50
මම රෙකමන්ඩ් කරන්න සාමාන්‍යයෙන් ඔයා AI ෆොටෝස් දානවා නම් AI ෆොටෝස් දාන්න. එහෙම නැත්නම් ඒ අතරතුර AI ෆොටෝස් සාමාන්‍ය 20ක් 30ක් වගේ දානවා නම් AI ජෙනරේට් කරපු ෆොටෝස් 20ක් 30ක් වගේ දානවා නම් ඒත් එක්කම ඔයාගේ ෆොටෝස් 10ක් 15ක් වගේම ඔයාගේ වීඩියෝස් ක්ලිප් 10ක් 15ක් වගේ දාන්න. එතකොට තමයි ඔයාලට පුළුවන් මේකෙන් යම් කිසි රෙවුන එකක් ගන්න. එහෙම නැතුව මම කියන්නේ AI ෆොටෝස් විතරක් දැම්ම කියලා AI මේකේ ජෙනරේට් earn එකක් ගන්න බෑ කියලා. අනිවාර්යෙන් පුළුවන්. AI වලින් ජෙනරේට් කරන ඔයාට ෆෝන් එක හරියට quality නැත්නම් ඔයාට කැමරා එකක් නැත්නම් ඔයාට කොහොමත් ඔයාට ෆොටෝස් වීඩියෝස් ගන්න බෑ. එමනම් ඔයා අනිවාර්යෙන් AI වලින් ජෙනරේට් කරලා AI වලින් ෆොටෝස් දාන්න. මම AI වලින් මේකට ජෙනරේට් කරන්නේ කොහොමද? හරි විදියට හරි ෆොටෝ එකක් ජෙනරේට් කරගන්නේ කොහොමද? ඒක අප්ස්කේල් කරගන්නේ කොහොමද? Lightroom එකෙන් අප්ස්කේල් කරගත්ත ඒවා Adobe Spark එකට ට්‍රාන්ස්ෆර් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධ වීඩියෝ එකක් ඉදිරියට අරන් එන්න. ඉතින් AI වලින් ජෙනරේට් කරන්න ගොඩාක් මේ දවස්වල තියෙන හොඳම ප්ලැට්ෆෝම් එක Midjourney. නමුත් මේ දවස්වල Midjourney මේ වෙනකොට ෆ්‍රී වර්ෂන් එකක් නැහැ. පේඩ් වර්ෂන් එකක් තියෙන්නේ. ඉතින් ඒකට මම රෙකමන්ඩ් කරන්නේ Blue Willow කියන ප්ලැට්ෆෝම් එක. ඒකේ මාසයක් වාට ෆ්‍රී ට්‍රයල් එකක් ගන්න පුළුවන්. හොඳ AI ජෙනරේට් Midjourney තරම්ම හොඳ AI ජෙනරේට් වාට ජෙනරේට් කරගන්න පුළුවන්. ඒත් එකම මාසෙකින් පස්සේ වාට Midjourney තරම් පැකේජ් එකක් නැති වුණත් ඊට වඩා අඩු හොඳ පැකේජ් එකක් ගන්න පුළුවන්. Midjourney වල සාමාන්‍යව පැකේජ් එකක් buy කරනවා නම් අනිවාර්යෙන් $30 පැකේජ් එක buy කරන්න. $10 පැකේජ් එක buy කරන්න එපා. මොකද $10 පැකේජ් එක buy කරා කියලා තේරුමක් නැහැ. ඒ නිසා $30 පැකේජ් එක buy කරන්න. Midjourney වල buy කරනවා නම් Blue Willow වල buy කරනවා නම් ඔයාට පැකේජ් එකක් buy කරන්න පුළුවන් මාසෙකින් පස්සේ. මාසයක් ඔයාට පුළුවන් ඔයාට AI ජෙනරේට් කරගන්න. right හරි. අපි යමු මෙතන ඔයා අනිවාර්යෙන් මෙතන ෆොටෝස් අප්ලෝඩ් කරනවන මෙන්න මේ කැටගරිස් වලට ෆොටෝස් අප්ලෝඩ් වෙන්න ඕනේ. ට්‍රාන්ස්පේරන්ස් PNG එකක් අප්ලෝඩ් කරනවා නම් මෙතන පළවෙනිම තියෙන ට්‍රාන්ස්පේරන්ස් PNG එක. ඒක PNG ෆෝමැට් එකේ තියෙන්න ඕනේ. මිනිමම් රෙසලූෂන් එක 4MB තියෙන්න ඕනේ. එක්ක මැක්සිමම් රෙසලූෂන් එක 100MB තියෙන්න ඕනේ. ඒත් එකම මැක්සිමම් ෆයිල් සයිස් එක මෙගාබයිට් 45ට වැඩි වෙන්න ඕනේ. ඔයා මේකට අප්ලෝඩ් කරන ට්‍රාන්ස්පෝර්ටේෂන් PNG එකක් අප්ලෝඩ් කරනවා නම්. ඒත් එක්කම ඔයා මෙතන ඉමේජ් අප්ලෝඩ් කරනවා නම් ඒක JPG ෆෝමැට් එකේ තියෙන්න ඕනේ. ඒත් එක්කම මේකේ මිනිමම් රෙසලූෂන් එක අර වගේම 4MB තියෙන්න ඕනේ. මැක්සිමම් රෙසලූෂන් එක 100MB තියෙන්න ඕනේ. මැක්සිමම් ෆයිල් සයිස් එක අරකේ වගේමයි මෙගාබයිට් 45ට වැඩි වෙන්න ඕනේ. මෙන්න මේතනදී තමයි මම කිව්වේ AI වලින් ජෙනරේට් කරන ෆොටෝස් මේ මෙගාබයිට් 45ට වඩා ගොඩාක් අඩුයි. ඒක කිලෝබයිට් ගණක් තමයි තියෙන්නේ AI වලින් ජෙනරේට් කරන ෆොටෝස් කොහොම ජෙනරේට් කරත්. ඉතින් ඒක අපි අනිවාර්යෙන් අප්ස්කේල් කරලා රෙසලූෂන් වැඩි කරලා අපි මේක සයිස් එක වැඩි කරගන්න ඕනේ. මෙගාබයිට් 45ට වැඩිය මේකට Adobe Stock එකට දාන්න ඕනේ. ඉතින් ඒක කොහොමද කරන්නේ මේ Lightroom කියන app එකේ. Lightroom කියන software එකෙන් කොහොමද අපි කරන්නේ කියන එක සම්බන්ධව ඒත් එක්කම Lightroom නැතත් අපිට වෙබ්සයිට් එකක් through කොහොමද අප්ස්කේල් කරගන්නේ කියන එක සම්බන්ධව මම ඉදිරියට ගෙන්නම්. මොකද Lightroom එකක් රන් වෙන්න සාමාන්‍යයෙන් හොඳ මැෂින් එකක් වෙන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් ප්‍රමාණයේ මැෂින් එක Lightroom එක රන් කරන්න අමාරුයි. ඉතින් එහෙම නැතුව අපිට පුළුවන් වෙබ්සයිට් එකක් through මේක ෆොටෝ එකක් අප්ස්කේල් කරලා මේකේ සයිස් එක වැඩි කරලා මේකට අප්ලෝඩ් කරගන්න. ඒක කොහොමද කරන්න කියන එක සම්බන්ධව ළඟදී වීඩියෝ එකක් අරන් එන්න. ඉතින් මේක තමයි ඉමේජ් එකක් ඔය අප්ලෝඩ් කරනවා නම් මේකේ රෙසලූෂන් මේකේ ෆයිල් සයිස් ප්‍රමාණය මේක. ඉතින් ඒ ෆෝමැට් එක අනිවාර්යෙන් අප්ලෝඩ් කරන්න. ඒත් එක්කම ඔයා වික්ටරි අප්ලෝඩ් කරනවා නම් මෙන්න මේ ප්‍රමාණය තියෙන්න ඕනේ. මිනිමම් රෙසලූෂන් තියෙන්න ඕනේ අර වගේම 4MB මැක්සිමම් 25MB තියෙන්න ඕනේ. ඒත් එක්කම AI EPS and SVG ෆෝමැට් වල තියෙන්න ඕනේ. ඔයා වික්ටරි අප්ලෝඩ් කරනවා නම් මෙතනත් මේක එයාලා දාලා තියෙනවා. වික්ටරි අප්ලෝඩ් කරනවා නම් මෙන්න මේ ෆෝමැට් වල තියෙන්න ඕනේ කියන එක. ඒත් එක ෆයිල් සයිස් එක මෙගාබයිට් 45ට වැඩි වෙන්න ඕන අනිවාර්යෙන් ෆයිල් සයිස් එක. ඒත් එකම ඔයා වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් මෙන්න මේ ෆයිල් සයිස් වල තියෙන්න ඕන. මෙන්න මේ රෙසලූෂන් තියෙන්න ඕන කියන එක මෙයාලා අපිට ගයිඩ්ලයින් දීලා තියෙනවා. මෙන්න මේ රෙසලූෂන් මෙන්න මේ ෆයිල් සයිස් එක තමයි ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් ඒකේ අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ හැම දෙයක් සම්බන්ධව ට්‍රාන්ස්පරන්ස් PNG එක කොහොමද අප්ලෝඩ් කරන්නේ, ඉමේජ් එකක්, වික්ටරි එකක්, වීඩියෝ ක්ලිප් එකක් කොහොමද අප්ලෝඩ් කරන්නේ, මේ වීඩියෝ ක්ලිප් අපේ මේ ෆයිල් සයිස් වලට කොහොමද අපි හදාගන්නේ කියන එක සම්බන්ධ ෆුල් වීඩියෝ එකක් මම ඔයාලට අරගෙන එන්නම් ඉදිරියේදී. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් මේකේ සාමාන්‍යයෙන් ඔයා ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ මේ විදිහට තමයි ඩෑෂ්බෝඩ් එක තියෙන්නේ. අපේ ෆයිල් ටික අපි අප්ලෝඩ් කරන ෆයිල් වල අපි අප්ලෝඩ් කරන ඉමේජ් වල ඩවුන්ලෝඩ් ප්‍රමාණය මෙතන අපිට පෙන්නනවා. මේක මගේ මම අලුත් account එකක් හදපු නිසා ඒත් එක්කම අපිට මෙතන earnings ටික පෙන්නනවා, available earnings ටික පෙන්නනවා.
මෙයාලගේ මෙතන ඉන්සයිට් ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන වැඩිපුරම විකිනලා තියෙනවා. මෙතන පේනවා ඇති ලයිෆ් ටයිම් මෙතන ඩවුන්ලෝඩ් තියෙනවා මේ මෙයාගේ ප්‍රොෆයිල් එකේ 25000කට වැඩියෙන්. ඒත් එක මෙයාගේ ප්‍රොෆයිල් එක 25000කට වැඩියෙන් මෙතන තියෙනවා 10000කට වැඩියෙන්. ඉතින් අපිට හොයාගන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එකේ වැඩිපුරම අලුවේ වෙන්නේ මොනවද? ඒකට අපිටත් හදන්න පුළුවන්ද AI ජෙනරේට් කරලා මේ වගේ වීඩියෝස් මේ වගේ ඉමේජස් හදන්න පුළුවන්ද? අන්න ඒ වගේ පොඩි රිසර්ච් එකක් අපිට උනත් මේක අපිට කරලා අපි හදන්න ඕනේ වීඩියෝ ඉමේජස් ටික හදලා අපිට මේකට අප්ලෝඩ් කරලා රෙවෙනියු එකක් ගන්න පුළුවන්. ඒ වගේ මෙතන ගොඩාක් තියෙන අපිට ඇනලයිස් කරන්න පුළුවන් මෙයාගේ ලක්ෂයකට වැඩිය මෙතන විකිනලා තියෙනවා මෙයාගේ වීඩියෝස් හෝ ෆොටෝස් හරි එයාගේ ෆොටෝස් හරි එහෙම නැත්නම් AI ක්‍රියේට් කරපු AI ජෙනරේට් කරපු ෆොටෝස් හරි වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි මේකෙන් ලොකු ආදායමක් ඔයාලට ගන්න පුළුවන්. ඒ නිසා හරියට මේක account එක හදාගෙන තියාගන්න. මේකේ ටැක්ස් ෆෝම් එකක් තියෙනවා ෆිල් කරන්න. ඒ ටැක්ස් ෆෝම් එක ෆිල් කරන විදිය මම ඊළඟ වීඩියෝ එකේදී අරන් එන්නම්. හරියටම කොහොමද ටැක්ස් ෆෝම් එක ෆිල් කරලා සබ්මිට් කරලා මේක වැලිඩ් කරගන්න කියලා account එක අප්රූව් කරගන්න කියන එක සම්බන්ධව මම වීඩියෝ එකක් අරන් එන්නම්. ඒ ටැක්ස් ෆෝම් එක ෆිල් කරන එක මොකද ටැක්ස් ෆෝම් එක සාමාන්‍යයෙන් ෆිල් කරන්න අමාරුයි. ඇමරිකාවේ USA වලට හරියන විදියට තමයි ටැක්ස් ෆෝම් එක තියෙන්නේ. ඉතින් අපි හරි ටැක්ස් ෆෝම් එක අඳුරගෙන ටැක්ස් ෆෝම් 3-4ක් තියෙනවා. අපිට හරියන ටැක්ස් ෆෝම් එක අඳුරගෙන අපි හරියට ෆිල් කරගෙන මේක සබ්මිට් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි Adobe Store එකේ වැඩ කරන්නේ. ඉතින් ඔයත් එළියට ගියපම ෆොටෝ එකක් ගන්න කෙනෙක් නම් ට්‍රිප් එකක් ගියම ෆොටෝ එකක් ගන්න කෙනෙක් නම් නිකන් ඉන්නකොට ෆොටෝ එකක් ගන්න කෙනෙක්. එහෙම නැත්නම් ඔයා ගාව කැමරා එකක් තියෙනවා නම් ඒකෙන් ඔයාට අනිවාර්යෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි නෑ. මේ වගේ ලොකු platform Adobe Store විතරක් නෙමෙයි තව ගොඩක් platform තියෙනවා. Shutterstock තියෙනවා. ඒත් එකම තව ගොඩාක් තියෙනවා. හරියට බැලුවොත් ලොකු ප්‍රමාණයක් මේ වගේ earn කරන්න පුළුවන් platform තියෙනවා. තමන්ගේ තියෙන phone එක use කරලා තමන්ගේ තියෙන තමන් ගාව තියෙන කැමරා එක use කරලා. ඉතින් අපි බලමු ඉස්සරහට මේ හැම දෙයක් ගැන මම ඔයාලට වීඩියෝස් අරගෙන එන්න. එකින් එක platform එකේ කොහොමද accounts හදාගන්නේ, කොහොමද account වලට වීඩියෝස් අප්ලෝඩ් කරන්න, ෆොටෝස් අප්ලෝඩ් කරන්න කියන එක සම්බන්ධව. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා ලොකු දෙයක් ඉගෙන ගත්තා නම් යම්කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අපේ channel එක subscribe කරන්න. ඉදිරියේදී online platform වල කොහොමද වැඩ කරන්නේ, online කොහොමද money earn කරන්න කියන එක සම්බන්ධව හොඳ වීඩියෝ සීරීස් අරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකෙන් ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. මේ දවස්වල තියෙන ආර්ථික ප්‍රශ්නෙත් එක්ක ඔයාලට ගොඩාක් වැදගත් වෙයි. මේ වගේ එක පොඩි දෙයක් කරලා පොඩි වෙලාවක් වෙන් කරලා පොඩි ෆොටෝස් ටිකක් හරියට රිසර්ච් කරලා පොඩි ෆොටෝස් ටිකක් අප්ලෝඩ් කරලා මාසෙට අඩුම වාඩ $100ක් හොයන්න පුළුවන් ප්‍රමාණයකට මේක ඉන්කම් එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ වගේ platform 3-4ක වැඩ කරොත් මෙතන තියෙන ලොකු දෙයක් මේ platform එක වැඩ කරනකොට මේ ඔයා මේකට දාන platform එකට දාන ෆොටෝස් ටිකම අනිත් platform වලට දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මේකට දාන ෆොටෝ එකක් තියෙනවනේ ඒ ෆොටෝ එක තව අනිත් platform 4-5කටම දාන්න පුළුවන්. එතකොට ඔයාට එක ෆොටෝ එකකින් platform 4-5කින් ඉන්කම් එකක් ජෙනරේට් වෙනවා. ඉතින් අන්න ඒ විදිහට කොහොමද කරන්න කියන එක සම්බන්ධ වීඩියෝස් අරගෙන එන්නම්. අමතක කරන්න එපා subscribe කරන්න. අදට ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා. පුළුවන් තරම් බලන්න. හෙටත් වීඩියෝ එකක් මේ වගේ අරගෙන එන්න. මේකේ හරි වෙන වෙබ්සයිට් එක හරි හැමෝටම ජය වේවා.